සුබෝදෑසනක් සියලු දෙනාටම අද මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ ඔයගලන්ගේ ෆෝන් එකට Zoom කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න විදිය ගැන හැඳින්වීමක් කරන්න. ඉතින් මේ Zoom කියන ඇප් එක අපිට හැමෝටම අවශ්‍යලා දිනවා මේ දවස්වල මේ කොරෝනා තත්ත්වයත් එක්ක ඔන්ලයින් ක්ලාසස් කරනකොට. ගොඩක් අය මේ Zoom කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා වෙන වෙන ඇප් ඩවුන්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ වැඩේ හරියට කරගන්න බැරි වෙනවා. ඉතින් ඒ හින්දා තමයි අපි උත්සාහ කරන්නේ මේ ඇප් එක හරිය විදිහට ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද කියලා ඔයගලන්ව දැනුවත් කිරීමක් කරන්න. ඔයගලන්ට පුළුවන් මෙන්න මේ Play Store කියන ඔයගලගේ මොබයිල් ෆෝන් එකේ තියෙන Play Store කියන තැනට ගිහිල්ලා මෙතන ටයිප් කරන්න Zoom කියලා. Zoom කියලා ටයිප් කරනකොටම ඔයගලන්ට එනවා මෙන්න නිල් පාට අයිකන් එකක් එක්ක Zoom Cloud Meeting කියලා ඔප්ෂන් එකක්. මේ ඔප්ෂන් එකට ගිහිල්ලා ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට Zoom ඇප් එක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ Zoom කියන ඇප් එක ඇත්තටම මේ අපිට 100%ක්ම ෆ්‍රී හම්බෙන software එකක්. අපිට කීයක්වත් සත පහක්වත් මේකට ගෙවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම මේකෙන් අපිට වීඩියෝ කෝල්ස් ගන්න පුළුවන්, අපේ voice එක ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්, අපිට note share කරගන්න පුළුවන්, chat කරන්න පුළුවන්. මේක ඒ වගේම අපිට record කරගන්නත් පුළුවන්. ඉතින් මේ වගේ ගොඩක් facilities තියෙන software එකක් තමයි මේ Zoom කියන software එක. මේකට සාමාන්‍යයෙන් උගලන්ට පේනවා ඉතින් මෙතන මෙගාබයිට් 35ක වගේ ප්‍රමාණයක් තමයි වැය වෙන්නේ අපේ data වලින්. ඉතින් මේ දැන්ට මේක අපේ ෆෝන් එකට ඉන්ස්ටෝල් වෙමින් පවතිනවා. අපි බලමු මේක ඉන්ස්ටෝල් වුණායින් පස්සේ ඕපන් කරගන්න. මෙතන මම ඔයගලන්ට මුලින්ම පෙන්නන්නම් කොහොමද අපි වැරදි meeting ID එකක් එන්ටර් කරොත් වෙන දේ මොකක්ද කියන එක. ඒ වගේම තමයි හොඳට මතක තියාගන්න මේ meeting එක start කරන පුද්ගලයා තමයි අපිට මේ meeting ID එක එවන්නේ. meeting ID එක අපි නිවැරදි ආකාරයට මෙතන එන්ටර් කරගන්න ඕනේ. එන්ටර් කරේ නැත්නම් අපිට invalid කියලා message එකක් එනවා. මම මෙතන 797 තමයි මට ඇවිල්ලා තියෙන meeting ID එක විදිහට තියෙන්නේ. මම නමුත් මේක 795 කියලා දානවා. බලන්න මෙහෙම දැම්මයින් පස්සේ දාලා අපි join the meeting කියලා දුන්නම් මොකද වෙන්නේ කියලා. ඔයගලන්ට පේනවා ඉතින් this meeting ID is not valid, please check and try again. ඒ කියන්නේ ඔයගලන් නිතරම තේරුම් ගන්න ඕනේ, මතක තියාගන්න ඕන කරුණක් තමයි ගොඩක් වැදගත්. ඔයගලන්ට එවන meeting ID එක හරියටම මේකට එන්ටර් කරන්න ඕනේ. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් ඔයගලන්ට වෙලාවක් දීලා තියෙනවා නම් මේ වෙලාවට log වෙන්න කියලා, ඒ වෙලාවට විනාඩි 5කට 10කට කලින් ඇවිල්ලා මේ meeting එකට log වෙන්න. එතකොට ඔයගලන්ගේ වැරද්දක් හරි මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගලන්ට ඒක ඒ විනාඩි 10 ඇතුළත निराකරණය කරගන්න පුළුවන්. හරි. අපි දැන් බලමු කොහොමද මේකට නිවැරදි ආකාරයට meeting ID එක දැම්මයින් පස්සේ log වෙන්නේ කියලා. දැන් මම join meeting කියලා දෙනවා. join meeting කියලා දුන්නාන් පස්සේ ඔයගලන්ට පේනවා මගෙන් අහනවා password එකක්. එතකොට මේ password එකත් මට enter කරන්න අවශ්‍යයි. meeting ID එක සමහරක් අවස්ථාවන් තියෙනවා password එක අහන්න නැතුව කෙලින්ම log වෙන අවස්ථාවක්. නමුත් secure කියන්නේ meeting එකේ තියෙන ආරක්ෂිත බව රැකගන්න මේ password එකක් ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරනවා. ඉතින් මේ password එක නිවැරදි ආකාරයට capital symbol හරියට බලලා ඒ විදිහටම ඔයගලන්ට එවලා තියෙන විදිහටම මේක enter කරන්න ඕනේ. ගොඩක් වෙලාවට ඔයගලන්ගේ WhatsApp group එකක ඉන්නවා නම් ඒ WhatsApp group එකේ මේ password එකයි user ID එකයි share කරනවා. ඉතින් එතනින් බලලා ඔයගලන්ට මේක නිවැරදි ආකාරයට ඇතුළත් කරගන්න පුළුවන්. මම දානවා මෙතන මට ඇවිල්ලා තියෙන්නේ password එක 9 simple F simple V simple W capital X 4. මේක දුන්නාන් පස්සේ මාව නිවැරදි ආකාරයට log වෙනවා. ඉතින් මෙතනදී අහනවා මගේ කැමරා එකට ඊට පස්සේ මේ එක එක දේවල් වලට
මේ මම පර්මිෂන් දෙන්න ඕනේ. මේවා ඔක්කොම allow කරන්න මේ allow කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයගලගේ කැමරා එකට මයික්‍රොෆෝන් එකට මේක පර්මිෂන් ලැබෙනවා මේකට ඇක්සස් කරන්න. දැන් මම ඇත්තට මගේ ලැප්ටොප් එකත් එක්ක තමයි මගේ මොබයිල් ෆෝන් එකයි මගේ ලැප්ටොප් එකයි පාවිච්චි කරලා තමයි ඔයගලන්ට මේ වීඩියෝ එක කරලා තියෙන්නේ. ඉතින් දැන් ඔයගලන්ට පේනවා ඇති මේ මගේ රික්වෙස්ට් එක. ඒ කියන්නේ මම දැන් මේක එන්ටර් කරලා දැම්මයින් පස්සේ මගේ රික්වෙස්ට් එක යනවා ඒ අදාළ PC එකට. එහෙම නැත්නම් ලැප්ටොප් එකට. ඒ ලැප්ටොප් එකේ ඉන්න පුද්ගලයා ඒක ඇප්‍රූව් කරොත් තමයි මට එයාත් එක්ක මීටින් එකට ජොයින් වෙන්න ලැබෙන්නේ. එතකොට එයා ඇප්‍රූව් කරායින් පස්සේ චුට්ටක් වෙලා යනවා එයා ඇප්‍රූව් කරලා මාව ජොයින් වෙන්න. ඊට පස්සේ මට පුළුවන් මේ මීටින් එකේ එයාත් එක්ක ජොයින් වෙලා මේ අදාළ වැඩ ටික කරගෙන යන්න. ඔව්. ඉතින් ඔයගලන්ට පේනවා ඇති දැන් හරියට ජොයින් වෙලා තින්නේ. ඔයගලන් මතක තියාගන්නම කරුණක් තමයි මේ වීඩියෝ එක ඔන් කරන්න යන්න එපා මේ වගේ වෙලාවකට. මොකද ඔයගලන්ට වීඩියෝ එක ඔන් කරොත් එහෙම තවත් data ටිකක් වැඩිපුර කැපෙන්න ඉඩ තියෙනවා. ඉතින් data කියන එකත් මේ දවස්වල ගොඩක් වැදගත් හින්දා ඔයගලන් මෙතන start video කියන තැන ඔයගලන්ට පේනවා ඇති මෙතන කතිරයක් වගේ තියෙනවා. මේ කතිරයක් වගේ තියෙන තැන ඔයගලන් මේ එහෙමම තියන්නේ. එතකොට එතනින් සිද්ධ වෙන්නේ මේ වීඩියෝ එක වැඩ කරන්නේ නැති එක. ඉතින් ඔයගලන්ට මේ අදාළ පුද්ගලයාත් එක්ක ඒ කියන්නේ මීටින් එක මෙහෙවන කෙනත් එක්ක chat කරන්න හැකියාව තියෙනවා. ඒ හැම දෙයක්ම මේකට ගිහිල්ලා ඉන්ස්ටෝල් කරලා බලන්න. අපි ට්‍රයල් එකක් තියන්න උත්සාහ කරනවා තව ටික දවසකින්. එතකොට මේක හරියට සේව් කරගෙන ඉන්ස්ටෝල් කරලා තියාගන්න. මම හිතනවා ඔයගලන්ට මේක පැහැදිලි ඇති කියලා. ඒ වගේම මම දැන් කියලා දෙන්න යන්නේ ඔයගලන්ට ඔයගලගේ ලැප්ටොප් එක පාවිච්චි කරලා කොහොමද මේ Zoom කියන software එක ඩවුන්ලෝඩ් කරගන්නේ නැත්නම් Zoom කියන software එක හරහා මේ මීටින් එකකට join වෙන්නේ කියලා. හරි අපි බලමු කොහොමද ඒකත් කරන්නේ කියලා. මේ වැඩේට ඉස්සෙල්ලාම ඔයගලගේ වෙබ්සයිට් එකට යන්න ඕනේ. ඒ කියන්නේ වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා ඉන්ටර්නෙට් එකට යන්න අවශ්‍යයි. ඉන්ටර්නෙට් එකට ගියාට පස්සේ ඔයගලන්ට මෙතන ඇඩ්‍රස් බාර් එකේ ටයිප් කරන්න පුළුවන්. මෙතන ඔයගලන් ටයිප් කරන්න zoom.us කියලා ටයිප් කරලා එන්ටර් කරන්න. එතකොට ඔයාලට පෙනේ මේ zoom කියන වෙබ්සයිට් එකේ තියෙන ඉන්ටර්ෆේස් එක. මෙතන ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙනවා join meeting කියලා. join a meeting. මෙතන ක්ලික් කරාම මේ meeting එකක් වෙන කෙනෙක් පවත්වන meeting එකකට අපිට log වෙන්න පුළුවන්. ඉතින් මෙතනත් ඔයගලන්ට අර ඉස්සෙල්ලා වගේම meeting ID එක type කරන්න තියෙන්නේ. meeting ID එක type කරලා join කියලා ගියාම ඔයගලන්ව ඒ අදාළ meeting එකට join වෙනවා. ඉතින් මොන හරි තව ප්‍රශ්න තියෙනවා නම් අපේ group එකේ තව දාන්න. අපිට එතකොට ඒකට help කරන්න පුළුවන්. බොහොම ස්තුතියි. හිතනවා ඔයගලන්ට යම් කිසි දෙයක් තේරෙන්න ඇති කියලා.